ඉතින් අර video editors ලට වගේ YouTube වල video create කරන creators ලට අවශ්‍ය collabs, open yes, slide shows, ඊට පස්සේ lower third, transition වගේ effect free ගන්න පුළුවන් සුපිරි site එකකට. ඉතින් අපි PC එකට ගිහිල්ලා කතා කරමු මේ site එක මොකද්ද, කොහොමද මේකේ free download කරන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයා ඉන්ටර්නෙට් browser එක open කරගෙන Mixkit කියලා search කරන්න. ඉතින් මෙන්න search කරාට පස්සේ න පළවෙනි link එක උඩ click කරලා පස්සේ මේ වගේ interface එකක් තමයි ඔයාලට බලන්න ඕනේ. ඉතින් stock video footage ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය video footage ගන්න පුළුවන්. music tracks ගන්න පුළුවන් copyright free. sound effects ගන්න පුළුවන්. ඒ කියන්නේ transition වලට අවශ්‍ය sound effects තමයි ගන්න පුළුවන්. ඒ වගේම video templates ගන්න පුළුවන්. ඉතින් අපි මේ video templates කියන එක ක්ලික් කරාම ඔයාලට තියෙන මෙතනින් ඔයාලා පාවිච්චි කරන software එක ගන්න මෙන්න මෙතන ගන්න පුළුවන් footage. ඉතින් මම Premiere Pro පාවිච්චි කරන නිසා මම මෙතන Premiere Pro select කරනවා. ඉතින් Premiere Pro select කරාට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් open yes ගන්න. ඊට පස්සේ transitions, titles, logo effect, ඊට පස්සේ logo third, ඒ වගේම slide shows වගේම ගොඩක් ඒවා ගන්න පුළුවන් වෙන මේ Mixkit කියන site එකේ. ඉතින් මම සාම example එකක් විදිහට මෙතනින් කෙනෙකුට select කරලා මෙතන end screen එක අරන් ගන්නවා. ඉතින් මෙන්න මේ download free template කියන එකට ඒවට click කරලා මෙතන තියෙනවා install motion graphic template කියලා. ඉතින් ඒකට එකපාරක් click කරාම හරි ටික එකක් ගියාට පස්සේ essential graphic tab එකට අපි දාපු end screen template එක add වෙනවා. ඉතින් මේ තියෙන්නේ මම download කරගත්ත end screen template එක. ඉතින් මම මේක මෙතෙන්ට drag and drop කරගන්නවා. අපේ channel එක තාම හිටලා නැත්නම් දැන් වගේ දෙන්න ලකුණු කරලා subscribe button එක click කරලා අනිත් එක දෙන්න. ඒ අතර ගිහින් සුබ දවසක්.